හලෝ කට්ටියටම ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන් සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට රිවිව් කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මට මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දුන්නේ මහරගම ස්ටයිල් මොබයිල් ආයතනයෙන්. ඉතින් ඔයගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක ඒගොල්ලන්ගෙනුත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් මම වැඩිදුර විස්තර පල්ලෙහා තියෙන comment section එකේ pin කරලා තියෙනවා. ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් ඔයගොල්ලන්ම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. ඉතින් අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව යන් එහෙනම් අද වීඩියෝ එකට. හරි ඉතින් අපි එහෙනම් දැන් මුලින්ම මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දී අපිට මේ පැකේජ් එක ඇතුලේ තව මොනවාද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා අපි මුලින්ම කතා කරමු. ඉතින් ඔයගලන්ට එකටම බලා ගන්න පුළුවන්. මේකට අපිට SIM removal tool එක හම්බෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට paper manual එක, charging brick එක සහ charging cable එක තමයි මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක අන්බොක්ස් කරද්දී බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ මම දැන් ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බොඩි එක සහ අපියරන්ස් එක ගැන. ඉතින් මම මේ ස්මාර්ට්ෆෝන් එකේ අපියරන්ස් එක ගැන කතා කරද්දී මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ ඉඳලම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න පටන් ගන්නවා. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ බෑක් සයිඩ් එක බලපු ගමන්ම ලස්සන මැට් ෆිනිෂ් එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ ඉහළම අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ සම්බන්ධයෙන් මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි ඊට පහලින් අපිට ෆ්ලෑෂ් ලයිට් එක වගේම බෑක් සයිඩ් එකේ පහළ අපිට මේන් ස්පීකර් එක සහ Realme logo එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පස බැලුවම බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන power button එක සහ volume rocker එක පිහිටලා තියෙනවා. ඊට අමතරව මේ ස්මාර්ට්ෆෝන් එකේ වම් පස බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන dual sim slot එක පිහිටලා තියෙනවා. ඊට අමතරව අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටස බලද්දී අපිට බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන charging port එක ඒ වගේම තමයි මේන් මයික්‍රොෆෝන් එක සහ 3.5mm audio port එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටසේදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයගලන්ට මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක ග්‍රෑම් 190ක බරකින් යුක්ත වෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට glass front එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ display එක protection කරලා තියෙන්නේ Corning Gorilla Glass 3 කියන version එකෙන්. ඊට අමතරව අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී plastic back එකක් සහ plastic frame එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක අඟල් 6.5ක විශාලත්වයකින් යුක්ත වෙන IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ රෙසලූෂන්ස් ගැන කතා කරද්දී අපිට 720ත් 1600ත් අතර පික්සල් ප්‍රමාණයක් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක තුල බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේදී 270ක PPI density එකක් වගේම 180.8ක screen to body ratio එකකුත් බලා ගන්න පුළුවන්. දැන් මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එකේ තියෙන platforms ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී Realme UI 1.0 උඩ රන් වෙන Android 10 OS එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී MediaTek Helio G35 කියන chipset එක වගේම PowerVR GE8320 කියන GPU එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න යන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මෙමරි එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී micro SD card slot එකක් තමයි මම කලින් කිව්වා වගේම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක 32GB internal storage එකක් එක්ක එන 2GB RAM එකක් තියෙන version එකක් විදිහට තමයි මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේන් කැමරා සෙටප් එක ගැන. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී සිංගල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එකේදී 8 megapixel f2.0 aperture එකක් තියෙන wide lens එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරා එකේ features විදියට LED flash, HDR සහ panorama පහසුකම් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ මේන් කැමරා එකෙන් වීඩියෝ එකක් කැප්චර් කරද්දී 1080p resolutions වලින් 30 fps දක්වා වීඩියෝ එකක් කැප්චර් කර ගැනීමේ හැකියාව තියෙනවා.
දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන selfie camera එක ගැන. ඉතින් අපිට මෙන්න මේ Realme C20 කිනි ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ 5 megapixel f2.2 aperture එකක් තියෙන selfie camera එකක්. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie camera එකේ features විදියට HDR පහසුකම විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපි මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie camera එකෙන් වීඩියෝ එකක් capture කරද්දී 1080p resolutions වලින් 30 fps දක්වා වීඩියෝ එකක් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන sensors ගැන. ඉතින් අපිට මෙන්න මේ Realme C20 කිනි ස්මාර්ට්ෆෝන් එකේදී accelerometer එක, proximity එක සහ compass එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ sensors විදියට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම ඔයගොල්ලෝ එක්ක කතා කරන්න කැමති මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන බැටරි එක ගැන. ඉතින් අපිට මෙන්න මේ Realme C20 කිනි ස්මාර්ට්ෆෝන් එකේදී milliamp hour 5000ක non removable බැටරි එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී 10 watt charging පහසුකමත් බලා ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් ඔයගලන්ට මෙන්න මේ Realme C20 කිනි ස්මාර්ට්ෆෝන් එක blue සහ black කියන colors දෙකෙන්ම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක සඳහා මට මේ ස්මාර්ට්ෆෝන් එක ලබා දුන්නේ මහරගම ස්ටයිල් මොබයිල් ආයතනයෙන්. ඉතින් ඕගලන්ට මේ ස්මාර්ට්ෆෝන් එක ඒගොල්ලන්ගෙනුත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන්ම වැඩිදුර විස්තර පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඕගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. ඉතින් ඕගොල්ලන් මොකද හිතන්නේ මෙන්න මේ Realme C20 ගෙනි ස්මාර්ට්ෆෝන් එක ගැන? ඉතින් ඕගොල්ලන්ගෙනුත් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන මොන හරිම අදහස් තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට මගේ review එක ඉවර වෙනවා. next review එකෙන් ආයි තම්බෙමු.